How to use have and has. have and has කියන දෙකෙන්ම අපි කියන්නේ අපිට යම් කිසි දෙයක් තිබෙනවා කියන එක. අපි have and has දාලා තියෙන වාක්‍ය කිහිපයක් අද ඉගෙන ගනිමු. I have a pen. මට පෑනක් තියෙනවා. I don't have a pen. මට පෑනක් නැහැ. I have a pen. You have a pen. ඔබට පෑනක් තියෙනවා. She has a pen. ඇයට පෑනක් තියෙනවා. He has a pen. ඔහුට පෑනක් තියෙනවා. It has a pen. ඌට පෑනක් තියෙනවා. හොඳට බලන්න he, she, it සමග අපි use කරන්නේ has. ඊට පස්සේ අපි බලමු ප්‍රශ්න හදන්නේ කොහොමද කියලා. Do you have a pen? ඔබට පෑනක් තිබේද? Does she have a pen? ඇයට පෑනක් තිබේද? Does he have a pen? ඔහුට පෑනක් තිබේද? Do we have pens? අපට පෑන් තිබේද? Do they have pens? ඔවුන්ට පෑන් තිබේද? මෙතනදි බලන්න he, she, it සමග අපි මුලින්ම යොදාගන්නේ does. මෙන්න තවත් වාක්‍යයක්. You do not have a pen. ඔබට පෑනක් නැත. Do you have a pen? ඔබට පෑනක් තිබේද? They have to study for the exam. ඔවුන්ට විභාගයට පාඩම් කරන්න තිබෙනවා. They have to play hard. ඔවුන් වඩාත් මෙහෙස මහන්සි වී සෙල්ලම් කළ යුතු වෙනවා. We have had many opportunities. අපට බොහෝ අවස්ථා ලැබී තියෙනවා. They have had some arguments. ඔවුන් අතර යම් තර්ක විතර්ක ඇති වී තිබෙනවා. ඉතින් මේ විදිහට තවත් වාක්‍ය කිහිපයක් අරගෙන අපි ආයි හමු වෙමු. සුබ දවසක්.